හොඳයි, අපි බලමු කොහොමද Facebook page name එක change කරගන්නේ කියලා. මුලින්ම ඔයා යන්න Facebook එකට. ඉතින් ඔයා ඉන්නේ ඔයාගේ main profile එකේ නම් ඔයා මේකෙන් change වෙන්න ඕනේ Facebook page එක, ඔයාගේ page එකට. ඉතින් ඒකට ඔයාගේ profile එක උඩ click කරලා මේ arrow එක click කරන්න. ඒ arrow එකෙන් බලා ගන්න පුළුවන් ඔයාට තියෙන page ටික. ඉතින් මේකෙන් ඔයා කැමති page එකට ගිහිල්ලා ආපහු page එකේ මෙන්න මේ profile එක click කරන්න. ඉතින් මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඔයාට ගන්න තියෙන පල්ලෙහාට ස්ක්‍රෝල් කරන්න. මෙතන තියෙනවා setting and privacy කියන එක. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ උඩම අපිට බලා ගන්න පුළුවන් settings කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඉතින් එතන පල්ලෙහාට ස්ක්‍රෝල් කරන්න. මෙතන බලා ගන්න පුළුවන් අපිට page setup කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඉතින් ඔයාට උඩම පේනවා මෙතන name කියලා එකක් තියෙනවා. ඒක තමයි ඔයාගේ Facebook page name එක. ඔයාට කරන්න තියෙන්නේ මෙතනට ගියා. ඔයාට අදාළ name එක දුන්නා. මෙතන review change කියන එක දුන්නා. ඉතින් review change දුන්නාට පස්සේ ඔයාට password එකක් කියවි. ඔයාට password එක enter කරලා නම change කරගන්න තමයි තියෙන්නේ. මතක තියාගන්න ඔයාට ආපහු සැරයක් නම change කරන්න පුළුවන් දවස් 60කට පස්සේ. Good luck හැමෝටම සුබ දවසක්.